කටක ලග්නයට 2025 නවවර්ෂයේ කොහොමද කියන කාරණේ බලන්නටයි මේ සූදානම් වෙන්නේ. ඔබ වැරදි විවාහයකට ඔබගේ දුර්වල ග්‍රහ බලය හේතු වෙන්නට පුළුවන් කමක් තියෙනවා. ඉතින් එහි අශුභතාවයක් ඔන්න ඔබට තියෙනවා කියන කාරණේ කියන්නට ඕනි. ඒ අශුභතාවයට නිවැරදිව ප්‍රතික්‍රම කරලා යහපත් කරගන්න, සාර්ථක කරගන්න ඔබට සාර්ථක විවාහයකට මඟ පාවදා ගන්න පුළුවන්. විවාහ බලාපොරොත්තු ඔබගේ ඉටු වෙනවා. විදේශ විවාහ යෝජනා තෝරා ගන්නට ඔන්න ඔබට එනවා. ආදර සම්බන්ධතා විවාහයකට වැඩි බලයක් තියෙන තත්ත්වයකයි තියෙන්නේ. නාවික සාගර භූමි අභ්‍යන්තර වස්තු ලාභ ධන ලාභ රැකියාව ආශ්‍රිතව ඇති කරන්නා වූ තත්ත්වයක් තියෙන්නේ. රැකියාවේ වරප්‍රසදා බෝනස් වාසි වගේ දේවල් ඔන්න ඔබට ලැබෙනවා. විදේශ රැකියා කරන්න ඔබට අවස්ථාවන් සැලසෙනවා. රැකියා මිතුරු උපකාර ඔබට හිමි වෙනවා. ප්‍රාථමික අධ්‍යාපන කටයුතු සඳහා පසු බැසීමක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා ඔබ ඒ සඳහා වත්පිළිවෙත් කරලා කේන්දර යනුව කටයුතු කරලා ඒක නිවැරදි කරගන්නට ඕනි. අධ්‍යාපනයට වැඩි මුදලක් ආයෝජනය කරන වසරක් විදිහට පෙන්නුම් කරනවා. අසල්වාසීන් අධ්‍යාපනයට ඔබට මාවත් මාර්ග විෂය ධාරාවන් සඳහා සහයෝගය ලබා දෙන වසරක් බවට පත් වෙනවා. ඉතිරි කිරීම සඳහා පෙළඹෙන වසරක්. වියදම් කළමනාකරන හැකියාව දැනුම විශිෂ්ටත්වය ඔබ දක්වන තත්ත්වයකුයි තියෙන්නේ. ආයෝජන කොටස් වෙළඳාම ලාභදායි වෙන වසරක් විදිහට පෙන්නුම් කරනවා. ඔබට කියන්න ඕනේ මුත්‍ර රෝග ඔබට ඇති කෙරෙනවා. පපුවේ වේදනාවන් වලට ඔබට මුහුණ දෙන්නට පීඩා විඳින්නට තියෙන වසර. ඔබගේ ලග්නයට අදාළ පලාපල විස්තරය අපි ගෙන ආවා. ඉතින් ඔබගේ ඒ ලග්නයේ තියෙන සුබතාවයන් වැඩි දියුණු වෙන්නට ඔබගේ ග්‍රහ සිත්තම තවත් උනන්දු වෙන්නට එහෙම නැත්නම් උපකාර කරන්නට ග්‍රහ බලය ලබා දෙන්නට හැකියාවක් තියෙනවා. ඒ ග්‍රහ සිත්තමේ තියෙන ඒ අශුභතාවයන් නිසා අපි කියන ලද කාරණා වලට අශුභතාවයන් එක් කරන්නට හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ගැන ඔබ විශේෂිත අවධානය යොමු කරනවා නම් ඔබට පුළුවන් තිරේ දිස්සෙන අංකයට ඔබගේ ජන්ම පත්‍රයේ ඡායාරූපයක් ලබාගෙන ඒ යොමු කරන්නට හැකියාවක් තියෙනවා. ඉතින් ඒ අනුව අපිට පරීක්ෂා කරලා දෙන්නට පුළුවන් ඔබගේ ජීවිතයට කොහොමද මේ තත්ත්වයන් බලපාන්නේ කියන කාරණා වැඩිදුරටත් ඊට අතිරේකව ජ්‍යොතිෂ්‍ය වාස්තු විද්‍යාව වගේ දේවල් ඉගෙන ගන්නට කැමැති ඔබට වාස්තු දෝෂ පරීක්ෂා කරගන්නට කැමැති ඔබට ඔන්න අවස්ථාව තියෙනවා. තිරේ දිස්සෙන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කිරීම තුළ ඔබට පුළුවන් නැකත් ආදී කටයුතු හදා ගන්නට, ඒවා නිවසේ සිටම පරීක්ෂා කරගන්නට, ගෙදර ඉඳන්ම කොහෙටවත් යන්නේ නැතුව ඒ කටයුතු කරගන්නට දැන් පහසුකම් සලසලා තියෙනවා කියන කාරණයක් කියන්නට ඕනි. ඉතින් ඔබගේ ජීවිතයට අතිශයින්ම වැදගත් වෙන මේ 2025 වර්ෂය ඔබගේ ඒ බලාපොරොත්තු වෙන රැකියාවේ සියලු ජයග්‍රහණයන් අතිශය බලාපොරොත්තු වන ආකාරයටම බලාපොරොත්තු වන ඉලක්කවලටම ළඟා කරගන්නට, ඒවට යන්නට ඔබට ඇති ශක්තිය, ඔබට විශ්වයේ තියෙන ආශිර්වාදයන්, දෙවියන්ගේ ආශිර්වාදයන් ඒ සියල්ලම ලැබෙන බොහොම වාසනාවන්ත වර්ෂයක් වෙන්නට අපි ප්‍රාර්ථනා කරනවා. ඊට අතිරේකව අධ්‍යාපන අවස්ථාවන් සතා බලා සිටින ඔබට ඒ අධ්‍යාපන අවස්ථාවන් විවර වෙන්නටත්, විදේශගත වෙන්නට සිටින ඔබට ඒ විදේශගත වෙන්නට තියෙන අවස්ථාවන් ඒ සියලුම ග්‍රහ බලයන්ගේ තියෙන සුබතාවයන් ඔබට ලැබිලා ඒ සියලුම අසුබතාවයන් මගහැරිලා ඔබට ඒ තත්ත්වයන් ඇති වෙන්නටත් අපි ප්‍රාර්ථනා කරනවා. ඒත් සමගම ඔබ බලාපොරොත්තු වෙච්ච ඒ ආයෝජන ප්‍රතිලාභයන් ඔබ බලාපොරොත්තු වෙච්ච ආකාරයටම සිදු කර ගන්නට, ඔබගේ රැකියාවේ ඒ බලාපොරොත්තු උසස්සීම ස්ථානමාරුව ඒ සියල්ලම ඔබට ලැබිලා බොහොම යහපත් ජීවිතයක් ගෙවන්නට හැකි බොහොම වාසනාවන්ත වර්ෂයක් වෙන්නට අපි 2025 වර්ෂය ඔබට ප්‍රාර්ථනා කරමින් අද දිනේ වැඩසටහනින් අපි ඔබෙන් සමුගෙන යනවා. ආයුබෝවන්.